රාක්ෂ. White to play and one more mate එකක් හොයන්න යන්නේ දැන්. අපි බලමු ඉතෝ පිහිටන පොසිෂන් වෙලා තියෙන තැන ටක් ගාලා. White king G1 වල ඉන්නවා. White pawn තුන්දෙනෙක් ඉන්නවා H2 G2 F2 වල. White knight කෙනෙක් ඉන්නවා තව white D5 වල. Black king ට ගමට සොරි නැත්නම් ගමට ආසිරි වෙනවා, ගමට සිරි වෙනවා, කෙල්ලට සිරි වෙනවා. මොකද බ්ලැක් කිං හිර වෙලා ඉන්නේ. එයා බ්ලැක් කිං බ්ලැක් පීසස්ම වටේ ඉන්නේ. මේ බ්ලැක් නයිට් කෙනෙක් F8 වල ඉන්නවා, බ්ලැක් රුක් කෙනෙක් H8 වල ඉන්නවා, බ්ලැක් පෝන් තුන් දෙනා H7 G7 F7 වල ඉන්නවා. බ්ලැක් කින්ට හෙල්ලෙන්නවත් බෑ, සොරි වෙලා තියෙන එක. ඇත්තටම කෙල්ලට සොරි වගේ, කෙල්ලට සිරි වගේ මෙතන බ්ලැක් කින්ට සිරි වෙලා තියෙන්නේ. මෙතන බ්ලැක් ගේ පීසස් ගත්තොත් බ්ලැක් රුක් කෙනෙක් ඉන්නවා. හැබැයි බ්ලැක්ට වින් කරන්න විදියක් නෑ මෙතන. මොකද බ්ලැක් රුක් කොන එක හිර වෙලා ඉන්නේ. ඒ රුක් එළියට ගත්තොත් තමයි බ්ලැක්ට දිනන්න වෙන්නේ. දැන් මේක වයිට් ගෙන මූව් එක, වයිට් ගේ මූව් එක හින්දා හරි සරලව මේ වයිට් වන් මූව් එකකින් බ්ලැක් කිං චෙක්මේට් කරනවා. වයිට් නයිට් වදින්න ඕනේ E7 කොටුවට. ඇත්ත ගමන් බ්ලැක් කිං චෙක්මේට් වෙනවා. ඉතින් මෙවැනි වූ රාක්ෂ වීඩියෝ දිගට නරඹන්න පුළුවන් වුණොත් මං ඉංග්‍රීසි වලින් කරනවා. මොකද මේ බලන ගොඩක් අයට සිංහල තේරෙන්නේ නැති ගතියක් තියෙන්නේ. හේතුව මේ නැත්තම් මේක වීඩියෝ එහාට හොඳටම ගිහිල්ලා තියෙන්නේ. මගේ ඔක්කොම වීඩියෝ බලන්න රාක්ෂ වීඩියෝ. පුළුවන් වුණොත් මං ඉංග්‍රීසි වලින් කරන්නම් ඉස්සරහා වීඩියෝ. මේ නැත්තම් සිංහල තේරෙන්නේ නෑ නේ ඔයගොල්ලන්ට. චෙස් දන්න ක්‍රීඩකයෝ හැමෝම ටැග් කරන්න, ඒගොල්ලන්ට විශේෂ පණිවිඩයක් තියෙනවා ඉස්සරහට කියන්න, ඒගොල්ලන්ට ලොකු වැඩක් තියෙනවා කරන්න, ඒගොල්ලන්ට ලොකු විශේෂ වරප්‍රසාද, ඒ කියන්නේ ඒගොල්ලන්ට ලොකු ඇගයීමක් තියෙනවා. ඉතින් අවස්ථාවක් තියෙනවා. නැත්තම් අවස්ථාව තමයි වචනේ එතනට ගැලපෙන. ඉතින් චෙස් ක්‍රීඩකයන්ව ටැග් කරන්න, දන්න නොදන්න දුව පුතා වෙන්න පුළුවන්, යාළුවා වෙන්න පුළුවන්, සහෝදරයා වෙන්න පුළුවන්, ඔපෝනන්ට් වෙන්න පුළුවන්, සතුරා වෙන්න පුළුවන්, මොකෙක් හරි චෙස් දන්නවා නම් ටැග් කරන්න. එහෙනම් මගේ හැම වීඩියෝ එකම නරඹන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ටැග් කරන්න, ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හමුවෙමු. රාක්ෂ!